Hi! ඔන්න මම පුරන්දු වෙච්ච විදියටම ආවා ඔයගොල්ලන්ගේ මේකප් ලෙසන් එක අරගෙන. හැබැයි පොඩි වෙනසකුත් එක්ක. මං හිතනවා ඔයගොල්ලෝ ඒ වෙනසට කැමති වෙයි කියලා. ඒ තමයි හැම බදාදා දවසකම ඔයගොල්ලන්ට ගෙනෙනවා කියපු පාඩම් මාලාව වෙනුවට අද සිට ලබන බදාදා වෙනකම් මේකප් පිළිබඳ මූලික දැනුම පාඩම් 7කින් ඒ කියන්නේ කෙටි පාඩම් 7කින් ඔයගොල්ලන්ට රැගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ දවස් 7 අවසානයේ 8 වෙනි දවසේදී අපිට පුළුවන් වෙයි ලස්සන සරලව මේකප් එකක් දාගන්න. මොකද මම ඒ තත්ත්වයට ඔයගොල්ලන්ව ගෙන එනවා. හැබැයි ඉවර වෙන්නේ නැහැ. ඊට පස්සේ තමයි මම බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ව ඇඩ්වාන්ස් විදිහට මේකප් කරන්නේ කොහොමද, පර්ෆෙක්ට් විදිහට මේකප් එකක් අපි කරගන්නේ කොහොමද, ක්‍රියේටිව් මේකප්ස් වලට යන්නේ කොහොමද කියන එක ගැන ඕගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන්න. එහෙනම් රැඳිලා ඉන්න මාත් එක්ක. හරි, අපි එහෙනම් දැන් මුලින්ම බලමු මේකප් එකකට අවශ්‍ය දේවල් මොනවද කියලා. මේ තියන්නේ මෙහෙම කිව්වනම් ඔයගලන්ට බයත් හිතේ නේද? එතන මල්ගාව මේකප් ජාති ගොඩාක් තියෙනවා. තව මේ වටේටත් ගොඩක් තියෙනවා. මම ඔයගලන්ට කියලා දෙන්නම්කෝ මේවා කොහොමද පාවිච්චි වෙන්නේ මේ කියලා ඉස්සරහා වීඩියෝ වලදී. අද මම කියන්නේ අපි යන්නේ මේ මුලින් ඉඳන්නේ. එතකොට මුලින් ඉඳන් පටන් ගන්න කෙනෙක්ට සාමාන්‍යයෙන් අපේ මේකප් අපි මේකප් පොඩි බොක්ස් එකක් අපේ මේකප් පර්ස් එකක් වගේ දෙයක් හදාගත්තොත් ඒකට අවශ්‍ය දේවල් මොනවාද කියලා අපි බලමු. හරි, අපි බලමු අපිට අවශ්‍ය කරන්නේ මොනවාද කියලා මේකප් එකට. ඉස්සෙල්ලාම අපිට මේකප් එක බේස් එක දාගන්න ස්පොන්ජ් අවශ්‍ය වෙනවා. ස්පොන්ජස් එක හැඩ වලින් අපිට ලබා ගන්න පුළුවන්. මම නම් රෙකමන්ඩ් කරනවා මෙන්න මේ බියුටි බ්ලෙන්ඩර් එක. ඒකෙන් ගොඩාක් ස්මූත්ලි විදියට ෆවුන්ඩේෂන් එක අපිට ඇප්ලයි කරගන්න පුළුවන්. ඒ වගේම බ්‍රෂස් වලින් පුළුවන්. ෆවුන්ඩේෂන් බ්‍රෂ් එකෙන් ඒකෙත් ගොඩාක් ලස්සනට ලික්විඩ් ෆවුන්ඩේෂන් එහෙම බ්ලෙන්ඩ් කරන්න පුළුවන්. මේ වගේ තියෙන ස්පොන්ජ් එකත් අපිට ගොඩක් ඕන කරනවා. ලංකාවේ නම් මේ ස්පොන්ජ් එක හරි ප්‍රසිද්ධයි. මේ කේක් මේකප් වලට ගන්න ස්පොන්ජ් එක තමයි මේක. මේක නම් ඔයගොල්ලෝ හුඟක් දන්නවා ඇති කියලා මම හිතනවා. හරි, අපි එහෙනම් ඊළඟ බලමු මොනවද කියලා බලමු. අපිට ගොඩාක්ම වැදගත් වෙන දේ තමයි මේ මේකප් බ්‍රෂස්. මම ගාව නම් බ්‍රෂස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් විදිහට ඔයගොල්ලන්ට බ්‍රෂ් ටිකක් මිලදී ගන්න. මේ බ්‍රෂස් නම් අපිට වැදගත් වෙනවා. මොකද මේකප් එකක් පර්ෆෙක්ට් විදිහට කරගන්න නම් බ්‍රෂ් අනිවාර්යෙන්ම අවශ්‍යයි. මම බලාපොරොත්තු වෙනා හෙට වීඩියෝ එකේදී ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට බ්‍රෂස් ගැන උගන්වන්න. මොකද ඒ දැනුම හරිම වැදගත්. ඉස්සරහට යනවා නම් අපිට. හරි, අපි බලමු ඊළඟට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මේ තියෙන ප්‍රයිමර්ස් වර්ග අපිට මේකෙන් එක ප්‍රයිමර් එකක් අවශ්‍ය වෙනවා මේකප් එක බේස් එක දාන්න කලින්. එතනින් ගියාම මේ තියෙන්නේ එක ෆවුන්ඩේෂන් වර්ග. මෙතන තියෙනවා MAC එකේ ඒවා තියෙනවා, Revlon තියෙනවා, Kalon තියෙනවා, Miss Rose තියෙනවා. එක බ්‍රෑන්ඩ් වල ඒවා තියෙනවා. ඔයගොල්ලන්ට කැමති ෆවුන්ඩේෂන් එකක් තෝරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ සමේ වර්ණයට ගැලපෙන්න ෆවුන්ඩේෂන් එකක් තෝරගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ වගේම ඒ ගැන මම කිව්ව විදිහටම වෙනමම ලෙසන් එකකින් අපි ඒ ගැන ඉගෙන ගමු. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ කලර් කැරක්ටර්ස් ගැන. මේ තියෙන කලර් කැරක්ටර් පැලට් එකක්. ඒක මේ විදිහටත් එනවා. ඒවත් අපිට අවශ්‍ය වෙනවා. මේ වයින් කරන්න ඕන දේවල් අපි ඉස්සරහා වීඩියෝස්. මේ තියෙන කන්ට්‍රෝල් පැලට් එකක්. මේකත් අපිට අවශ්‍ය වෙනවා. මේ තමයි අයි ෂැඩෝස්. මේ ටික අපිට අවශ්‍ය වෙනවා. මෙච්චර ගොඩක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. අඩුම තරමින් මේ තමන්ගේ ස්කින් එකට ගැලපෙන කලර්ස් දෙක තුනක් මුලින්ම අවශ්‍ය වෙයි. මේ තියෙන්නේ
බ්ලෂර්ස් වර්ග බ්ලෂර්ස් වලට අපිට ගන්න පුළුවන් දේවල් මේ බ්‍රොන්සර් එක මේකත් මේ මම මේ ආසම කරන බ්‍රොන්සර් එකක් මේකෙන් තමයි අපි බ්ලෂර් කරගන්න මේවා අපිට අවශ්‍ය වෙනවා මේකෙන් කලර්ස් දෙකක් විතර තිබ්බාම හොඳටම ප්‍රමාණවත් වෙයි. වගේම අපිට අවශ්‍ය වෙන දෙයක් තමයි ලිප්ස් කරද්දී ලිප් බාම් එක අනිවාර්යයි. ලිප් ලයිනර් ලිප්ස්ටික් තියෙනවා මෙතන ලික්විඩ් ලිප්ස්ටික් තියෙනවා ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව කැමති කලර් එකකින් අපිට මේවා තියාගන්න පුළුවන්. ඊට පස්සේ මේකප් එකකදී වැදගත්ම දෙයක් වෙන්නේ මෙන්න මේ සෙටින් ස්ප්‍රේ එක. මේකෙන් මේකප් එකක් වැඩි වෙලාවක් රඳව ගන්න පුළුවන්. මට මතකුණානේ තව වැදගත්ම දෙයක් තමයි මේකප් එක ලස්සන වෙන්න හයිලයිටර්ස්. එක හයිලයිටර් එකක් ඔයගොල්ලෝ තියාගෙන ඉන්න. ඔයගොල්ලෝ කැමති කලර් එකකින් අයිබ්‍රෝස් කරද්දී අපිට මේ කලර්ස් දෙකකින්ම තියාගන්න. මේ බ්ලැක් එක බ්‍රවුන් එකකින් අයිබ්‍රෝ පෙන්සිල් තියාගන්න. මේ අයිබ්‍රෝව් ජෙල් එකක්. තව වැදගත්ම දෙයක්ම තමයි අපි මේකප් කරන්න වෙන අනිවාර්යයෙන්ම මේ කොටන් බඩ් අපිට අවශ්‍යම වෙනවා. මොකද අපේ අතින් වැරද්දක් වුණොත් ඒක නිවැරදි කරගන්න මේක ගොඩක් අපිට ප්‍රයෝජනවත් වෙනවා. මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වුණා නම් ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ගියාම මගේ Facebook page එක like කරන්න, මාව Instagram වල follow කරන්න. ඔයගලන්ට තව මොනවා හරි මේ ගැන දැනගන්න තියෙනවා නම් මට පහලින් comment කරන්න. ඒතර මට පුළුවන් වෙලාවට ඔයගලන්ට ඒවට උත්තර දෙන්නම්. ඒ වගේම අවශ්‍ය දේවල් ගැන වීඩියෝස් කරන්න. එහෙනම් මම ගිහින් එන්නම් හෙට හැමෝම බ්‍රෂ් ගැන අපි වීඩියෝ එකක් කරමු.